අපේතයං චක්ඛුමා ඒක රාජා හරිස්ස වන්නෝ පටවිප්පභාසෝ තං තං නමස්සාමි හරිස්ස වන්නං පටවිප්පභාසං. තයජ්ජගුත්තා විහරේමු රත්තිං. අඳුර දුරු කරන ඇස් ඇති එකම රජෙක් සේ රන්වන් රශ්මිය පතුරවා මහ පොළොව බබළවන ඒ සූර්යයා බැස යයි. ඒ රන්වන් හිරු මඬල මම ඔබ නමදින්නෙමි. යේ බ්‍රාහ්මනා වේදගු සබ්බ ධම්මේ තේ මේ නමෝ තේච මං පාලයන්තු. නමත්ථු බුද්ධානං නමත්ථු බෝධියා. නමෝ විමුත්තානං නමෝ විමුත්තියා. දහම් පරතෙරට වැඩි ඒ උතුම් මුනිවරයාණන් වහන්සේලා මම වන්දනා කරමි. උන්වහන්සේලා මා ආරක්ෂා කරන සේක්වා. අතීත බුදුවරයාණන් වහන්සේලාද උන්වහන්සේලාගේ බෝධිසත්ව ගුණයද මම වන්දනා කරමි. උතුම් රහත් මුනිවරුන්ද ඒ උතුම් රහත් ඵලයද සතර මඟ ඵල නුවණද මම වන්දනා කරමි. ඉමං සෝ පරිත්තං කତ୍වා මෝරෝ වාසම කප්පයිති. ඒ බෝසත් මොණරා පිරිත එසේ සජ්ඣායනය කර රාත්‍රිය සුවසේ ගත කළේය.